Hi guys, welcome back to ResourceICT. ඉතින් ඔයාලා මේ දකිනවා වගේම hologram project එකක් තමයි අද අපි හදන්න යන්නේ. ඉතින් මොකටද මේ hologram projectors use කරන්නේ? ඇත්තටම මේක අපි practical usage එක ගැන කතා කරොත් hologram projectors use කරන්නේ 3D films වගේ දේවල් නිර්මාණය කරනකොට ෆිල්ම්ස් වල තියෙනවා අපිට රඟපාන්න බැරි ඇක්ෂන්ස්. අපි හිතමු මොකක් හරි වෙහිකල් එකක් ලොකු ග්ලාස් එකක් කඩාගෙන බිල්ඩින් එකක් ඇතුළට එනවා. ඔන්න ඔය වගේ එකක් අපිට ඇත්තටම ප්‍රැක්ටිකලි කරන්න අමාරුයි. ඉතින් අන්න ඒ වගේ එකක් 3D විදියට තාර්ථිකව පෙන්වන්න තමයි මේ hologram projectors පාවිච්චි කරන්නේ. ඉතින් අපි ගෙදරදිම අපිට හදාගන්න පුළුවන් hologram project එකක් හදන විදිය බලමු. මුලින්ම මම ඔය අඳින විදියේ ෂේප් එකට ඔය සයිස් එකට ඔයා හදාගන්න ඕනේ වීදුරු කෑලි 4ක්. ඒ කියන්නේ අපිට ඕනේ මිරර්ස් නෙමෙයි අපිට ඕනේ ග්ලාසස් 4ක් ඕනේ. ඇත්තටම ඔය පෙන්ටගන් ෂේප් එකේ ඔය සයිස් එකට තමයි තියෙන්න ඕනේ. අපි බලමු කොහොමද එහෙනම් මේක හදන්නේ කියලා. මුලින්ම මේ විදියට වීදුරු කෑලි අපිට ඕන කරනවා 4ක්. එතකොට මේකේ හැඩය ගැන ඔයාලට මම කියන්නම් පොඩ්ඩක්. මේක මෙන්න මේ වගේ පෙන්ටගන් හැඩයට තමයි කපා ගන්න ඕනේ. ඉතින් මේකේ සයිසස් වල මම කලින් කිව්ව විදියටම හදාගන්න. ඉතින් මේක මෙන්න මේ විදියට අපිට අලව ගන්න ඕනේ. රයිට්? වීදුරු කෑලි 4ක් කපා ගත්තා. ඒක දැන් අපි අලව ගන්න යන්නේ. ඉතින් මේක අලව ගන්න ඔයාලට පුළුවන් ග්ලූ ගන් එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ග්ලූ ගන් එකක් නැති කෙරෙන්න ඔයාලට පුළුවන් සෙලෝ ටේප් ගහලා හරි මේක අලව ගන්න. රයිට්? මේක මේ විදිහට කෙලින් තියෙන්න තමයි අපි මේක 3D වෙන්න තමයි අලව ගන්න. රයිට්. ඉතින් අපි මේක අලව ගමු. මම ග්ලූ ගන් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් සෙලෝ ටේප් උනත් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලා අලවද්දි මේ විදිහට දෙපැත්තටම ග්ලූ දාන්න. මොකද මේ වීදුරු කෑලි නිසා ටිකක් ඇලවෙන්න හොරයි. ෆයිනලි ආවට පස්සේ ග්ලූ ටිකක් දාලා මේක සොලිඩ් කරගන්න හොඳට. මේ වීදුරු කෑලි ටික එක ගානට කපා ගන්න චුට්ටක් සයිසස් එහා මෙහා වුණොත් මේක හරියට ඔයාලට අලව ගන්න බැරි වෙනවා. ඉතින් මේ විදිහට තමයි ෆයිනල් එන්නේ. ග්ලූ ගන්න එකෙන් වැඩ ටික ඉවරයි. දැන් මගේ හොලෝග්‍රෑම් එක හදාගෙන තියෙන්නේ. මට දැන් තියෙන්නේ වීඩියෝ එක ප්ලේ කරලා ෆයිනලි අපිට කොහොමද මේක පේන්නේ කියන එක බලන්න. ඉතින් මේ තියෙන්නේ මගේ ෆයිනල් හොලෝග්‍රෑම් එක යන විදිය. මේක ඔයාලට නිකන් අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි ඔයාලට ෆයිනලි හොලෝග්‍රෑම් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මගේ වීදුරු කැරි චුට්ටක් විතර සයිසස් ටිකක් එහා මෙහා වෙලා තියෙනවා. ඒකයි නිකන් මේ වගේ බැලන්ස් නැති ගතියක් තියෙන්නේ. නමුත් ඔයාලා එකම සයිස් එකට කපා ගත්තොත් එහෙම වෙන්නේ නැහැ. නමුත් අපිට මේකෙන් වැඩේ කරන්න පුළුවන්. රයිට්? හරි. අපි දැන් බලමු කොහොමද ඊළඟ වැඩේ කරන්න කියලා. ඉතින් ඔයාලට ෆෝන් එක අරගෙන දැන් YouTube එකේ ඔයාලට සර්ච් කරගන්න වෙනවා වීඩියෝ එක. ඉතින් මම මෙතන සර්ච් කරගන්න හොලෝග්‍රෑම් වීඩියෝ කියලා. ඊට පස්සේ ෆුල් ස්ක්‍රීන් දාගමු අපේ වීඩියෝ එක. ඊට පස්සේ මම ඔන්න අපේ හොලෝග්‍රෑම් එක ඒක උඩින් තියෙනවා. ඔයාලට පේනවා ඇති මගේ හොලෝග්‍රෑම් එක ඇතුලේ වීඩියෝ එක රිෆ්ලෙක්ට් වෙලා පේනවා. ගයිස් අපි ලයිට්ස් ටිකක් ඔෆ් කරලා බලමු කොහොමද මේක අපිට පේන්නේ කියලා. රයිට්. මේ වීඩියෝ එකට ඔන්න ඔයගලන්ට පේනවා මෙන්න මෙතන ඇතුලෙන්
3D වෙලා අර image එක. ඉතින් ජෙලිෆිෂ් කෙනෙක් තමයි අපි වීඩියෝ එකට අරන් තියෙන්නේ. ඉතින් ලයිට්ස් ඔෆ් කරාට පස්සේ තමයි ඔයාලට හරියටම පේන්න ගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ ෆයිනල් අවුට්පුට් එක. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයා මොනවා හරිම දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලා වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා.